Hiru FM Morning Show. The Who Speaking. Hello. මේ අර ටැටූ ගහන මොකද්ද? මේ පච්ච මේවා කරන එයා නේද? ඔව්. මට ටැටූ මේ 431ක් විතර ගහගන්න ඕනේ. මොනා කරන්නද දන්නේ නේ? නෑ මෙහෙමයි වැඩේ. මිනිස්සු අස් වෙනවා අපේ කම්පැනි එකේ. ඒ මිනිස්සුන්ව තියාගන්න ටැටූ එකක් ගහන්න. එතකොට ජීවිත කාලෙටම තියෙන එකක් ගහගන්න ඕනේ. ආ හරි තියෙනවා. එතකොට ඉතින් ඒ කට්ටියට ජීවිතේටම වෙන රස්සාවකට යන්න බෑනේ. අන්න ඒක එහෙම කරන්නේ. දැන් අපි කොච්චර නීති ගෙනාවත් මේක මේව කරගන්න බෑ. මං කම්පැනි එකේ මම තමයි මේ චෙයාමන්. කොහෙද කම්පැනි එක? ෆර්නැන්ඩෝ ඇන්ඩ් ඩෝටර්ස්. ආ රයිට් දන්නවා හරි. මොකද්ද කරන්න ඕන කියලා කියලා කී දෙනෙකුට ගහන්න ඕනද? 400 ගාණක් ඉන්නවා. 400 ගාණ. මොකද්ද දන්නේ නැහැ ටැටු එක ගහන්න ඕනේද? ඒක ගහන්න ඕනේ. ඒ කියන්නේ අපි යන්නේ නෑ. ආ අපි යන්නේ නෑ. හරි. දැන් ඒක ගහලා ඊට පස්සේ මේ අර හරිය තියෙන්නේ. හරි. අර ටීචර් ඉස්කෝලේ පොත්වල දාන්නේ. අන්න ඒ හරිය දාන්න ඕනේ. ආ හරිය. දැන් හරිය දාලා අපි යන්නේ නෑ. නැහැ මේ හරිය දාලා අපි යන්නේ නෑ. අනේ මේ ඊට පස්සේ හරිය දාලා දයන්න දාන්න. හරිද? ආ හරිද? හරි. ඉතින් දැන් නෑ, නෑ, හරි නෙමෙයි, හරි නෙමෙයි. හරිද? ආ හරි. නෑ හරි නෙමෙයි, හරිද? හරි මං කියන්නේ නෑ කියන්න ඉතින් හරි. යටින්ම දයන්න දැන් මේ කියන්නේ හරිය විතර නේ. හරි කියන්න බෑනේ අපි යන්නේ නෑ හරි. හරි. හරිද? තේරෙනවා. ඔව්. මොකද්ද? මට තේරෙනවා හරි මට තේරෙනවා කියන එක. කීයක් වගේ ඇයිද දන්නේ නෑනේ? මේ ඕකට යනවා මෙහෙමයි. දැන් සාමාන්‍යයෙන් මං 3000 වලින් තමයි මේ ස්ටාර්ට් කරන්නේ. දැන් ඔයාට ගාණක් තියෙන්නද මං කියන්න කියන්නේ නැත්තම් නෑ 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 මම චෙයාමන් මේ කම්පැනි මගෙන් තමයි සල්ලි. හරි. මං ඔයාගේ ටැටු එක තමයි හරි 2000 ගානේ ගහලා දෙන්න. දැන් මෙහෙට එන්න පුළුවන් නම් එන්න පුළුවන් නැත්තම් මැෂින් එක අරන් මං එහෙට එන්නම්. මැෂින් එක කිව්වේ මහන මැෂිනවද? නෑ නෑ. මේක මැෂින් එකක් තියෙනවා. ටැටු මැෂින් එක අරන් මං එහාට එන්නම්. ආ තව දෙයක් කියන්න බැරුණානේ. දැන් මෙහෙමයි මේ ගෑනු ළමයින්ට වෙනම ටැටු එකක් තියෙනවා පිරිමි ළමයින්ට වෙනම ටැටු එකක් තියෙනවා. දෙකක් තියෙනවා. කමන්නේ කමන්නේ. පිරිමි ළමයිගේ ගහන්න ඕනේ අපි යන්නේ නෑ හරිද? හරි. ඊට පස්සේ ගෑනු ළමයි ගහන්න ඕනේ අපි ඉන්නවා හොඳද? ආ හරි. මොකද පිරිමි ළමයිගේ? අපි යන්නේ නෑ හොඳද? නෑ අන්න ඒකනේ පුතා ඔයා වරද්ද ගන්න පිරිමි ළමයි. හරි, ඒක කමක් නෑ මට හොඳෙන් ඇවිල්ලා මට ඒක කරන්න පුළුවන් නේ. නෑ පිරිමි ළමයි ගහන්නේ අපි යන්නේ නෑ හරිද? හරි. ආ මට බයයි ඔයාට අමතක වෙයි කියලා. නෑ නෑ මට බය වෙන්නේ නෑ හරි මට හරි. එතකොට හරිය ළඟින් මේ පුංචි තිතක් තියන්න එච්චර ගාණක් ගන්න නැති වෙයි නේද? පුංචි නෑ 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 පුංචි තිතක් තියන්නකෝ. තිතක් ඔව්. එක්ක තිත් දෙකක්ම තියන්නකෝ. හරි. අනේ ඔයාගේ වටිනා කාලය මේ කරාට බොහොම ස්තුතියි හොඳද? හරි. දැන් අද රෑට මට කෝල් එකක් දෙනවලු යා. ඔව් ඔව්. අපි යන්නේ නෑ හරිද? අපි යන්නේ නෑ හොඳද නේද? හරි. එහෙනම් තියන්න. Okay. God bless. Bye bye. Hello. Hello මේ අර මම මේ චෙයාමන් කතා කරන්නේ අර. ආ ආ. ආ පොඩි මේ බඩ්ඩක් කියන්න ගත්තේ. කියන්නකෝ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ඒ බිස්නස් එක මේ වෙන එක්කෙනෙකුට දුන්නානේ. ආ ආ. මේ ඇහෙනවද ඔයාට? හරි කියන්න ඇහෙනවා. එයා වැඩේ 3000ට කරලා දෙන්නම් කිව්වා ඔයගොල්ලන්ට වඩා අඩුවෙන්. ඉතින් මම දැන් 2000 නේ මට කිව්වේ. 2000 නෙමෙයි එයා 3000කට කරලා දෙන්නම් කිව්වා. ඒක නේ ඉතින් මං කිව්වේ 2000 ගානේ කරලා දෙන්නම් කියලා එයා 3000 ගානේ නේ. 2000ක් කියන්නේ ඉතින් අම්බෝ කොච්චරක්ද නේ? ඉතින් 3000ක් ඉතින් වැඩිනේ කොහොමටද? 3000ක් වගේද 3000ක් නම් දෙන්න පුළුවන් 2000ක් ඉතින් වැඩිනේ. ඔව් ඔව් ඔව්. ඔය යාර කියලා කරගන්නේ නම් මේ තියෙනවා නේ වැඩක් ඈ. ඒ මේ අපි හිරු එකෙන් කතා කරන්නේ. එහෙමද? අපි යන්නේ නෑ හොඳද නේද? එතකොට අනිත් එක අපි යන්නේ නෑ හරිද? The Who Speaking. Hiru FM.